දැන් මම Chinese preparation එකක් තමයි හදන්න යන්නේ. Chinese preparation කියනකොට fish cubes with bean sprouts. ඒක තමයි ඒ නම. අපි බලමු කොහොමද මේක හදන්නේ. ඒකට අවශ්‍ය වෙන්නේ මාළු. මාළු කියන්නේ tin fish උනත් හරි ඕනෑම මාළු වර්ග පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි බලමු. මාළු අරගෙන දැන් බලන්න මාළු එක්ක ටින් මාළු ගන්න පුළුවන් නැත්නම් ෆ්‍රෙෂ් ෆිෂ් උනත් හරි අරගෙන අපිට පාවිච්චි කරන්න පුළුවන්. ෆ්‍රෙෂ් ෆිෂ් ගත්තොත් මාළු ගත්තොත් අපිට ලුණු කහ කුඩු දාලා හොඳට තම්බලා තමයි පොඩි කරලා මේ ආකාරයට ගන්න ඕනේ. නැත්නම් කෑන් ෆිෂ් උනත් හරි කමක් නැහැ. පොඩි කර ගන්න. හොඳටම මේක පොඩි කරලා මාළු ටික පොඩි කරලා ගන්න. මේකට අපි අල මුකුත් දාන්නේ නැහැ. මාළු විතරයි අපි පාවිච්චි කරන්නේ. බොහොම අවධානයෙන් බලන්න කොහොමද මේක හදන්නේ කියලා. මේකට සුවඳ කුඩු, එනසල් කුරුඳු කරාබු නැටි. ඒ තුනම කොටලා පවුඩර් කරලා තියෙන්නේ. එනසල් කුරුඳු කරාබු නැටි. ඒ සියල්ලම එකතු කරගන්න. ගම්මිරිස් කුඩු එකතු කරගන්න. දැන් ඒකටම කහ කුඩු, ඒ වගේම කෑලි මිරිස් සියල්ලම දාලා ලුණු, ගම්මිරිස් කුඩු ඒ සියල්ලම එකතු කරගත්තා. බිත්තර සම්පූර්ණ බිත්තරම දාන්නේ නැහැ. ටිකෙන් ටික දාගන්න. ඒකේ බලාගන්න දැන් මේක ඔක්කොම දාන්නේ නැහැ මම. ටිකක් එකතු කරගත්තා. ඊළඟ කෝන් පිටි. කෝන් පිටිත් එකතු කර හොඳට මිශ්‍ර කරගන්න. මම කිව්වා පළමුව කිව්වා අල මුකුත් එකතු කරගන්නේ නැහැ. මේකට අපි දැම්මේ බිත්තර කෝන්ෆ්ලවර්. බිත්තරයි කෝන්ෆ්ලවර් ටිකයි දැම්මේ. කෝන් පිටි විතරයි. දාලා හොඳට මිශ්‍ර කරලා ඒ හරි ගානට ගන්න ඕනේ හරියට අර කට්ලට්ස් ආකාරයට එනකන් හදලා එක්ක රවුමටත් ගන්න පුළුවන්. දැන් අපි ගන්න යන්නේ හතරස් හැටියට. cubes කියලා කියන්නේ cubes ආකාරයට ගන්න. ඔබට කැමති නම් රවුමටත් ගන්න පුළුවන්. මේක මේ ආකාරයට ගත්තොත් වඩා හොඳයි. මේ විදිහට අපිට ගන්න ඕනේ. බිත්තර දැම්මා, කෝන් පිටි එකතු කරගත්තා. අපි අල්ල දැම්මේ නැහැ. සුහඳ කුඩු එකතු කරගත්තා. එනසල් කුරුඳු කරාබ නැටි ඔක්කොම කොටලා ගත්තා. ලුණු ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු, කහ කුඩු අපිට ඕනෑම දේ අපිට එකතු කරගන්න පුළුවන්. ඒක රසවත් විදියට එන්නට. දැන් මේ ආකාරයට හදාගත්ත එක දැන් බලන්න මොනවාද අපි කරන්න යන්නේ කියලා. අනිවාර්යෙන්ම මේක කට්ලට්ස් ආකාරයට හැදුවට මේක දැන් අපි බිත්තරේ දවටන්නේ නැහැ. පාන් කුඩු වලින් විතරයි දවටන්නේ. මොනවාද මේකේ දැන් බිත්තර ඔක්කොම දාලා තියෙනවා. බිත්තර කෝන් පිටි ඔක්කොම දාලා තියෙන නිසා මේ ආකාරයට දවටලා පාන් කුඩු වලින් දවටලා හොඳට මිශ්‍ර කරලා බැද ගන්න ඕනේ. ගැඹුරු තෙල්ලේ බැදලා ගන්න. ඒ ආකාරයට බැදලා අපි ගන්න ඕනේ. දැන් මේකට කියන්නේ fish cubes කියලා. දැන් අපි බැදලා ගන්නයි යන්නේ. තෙල් උතුරවා ගන්න ඕනේ. හොඳට උතුරනකොට තමයි මේ හෙමින් මේක එකතු කරගන්නේ. එකතු කර තෙල් උතරවා ගන්න ඉස්සර දාන්න එපා. එහෙම දැම්මොත් කැඩෙනවා. හැන්දත් දාන්න එපා. ටික වෙලාවට ඒක බැදෙන්නට අරින්න. බැදෙනකොට තමයි භාගයක් බැදීගෙන එනකොට තමයි හැඳි දාලා අනිත් පැත්තට හරවන්නේ. ඒ වෙනකන් මේක හිමින් බැද ගන්න. මේ ආකාරයට අපි බැද ගත්තම බලන්න පුළුවන්. මම තවත් මේ ආකාරයට අපි මම හදලා තියාගෙන ඉන්නේ. දැන් මේක බැදලා ගත්තාම කොහොමද තියෙන්නේ කියලා බලමු. ලස්සන පාටක් ඇවිල්ලා තියෙන්නේ. බලන්නකෝ මේ ආකාරයට බැදගත්තා. තව ටිකක් මම බැදලා වෙනම තියාගත්තා. ඒකත් අපි එකතු කරගමු දැන්. බලා ගන්නකෝ. දැන් පාචනේට තෙල් ටිකක් දාගන්න. සිහින්ම කපාගත්ත ලූණු එකතු කරගන්න. මාළු මිරිස් එකතු කරගන්න යන්නේ ලොකු කැබලි වලට කපාගත්ත විදියට තමයි. පුංචියට කපන්න එපා, ලොකුට කපා ගන්න. ඒකත් එකතු කර ඉඟුරු සුදු ලූණු සියල්ලම දාගන්න. ඒත් එක්කම අපි ලස්සනට ටෙම්පරාදු වශයෙන් මේක ටෙම්පරාදු කරගන්න. ඒකත් එක්කම
අපි එකතු කරගන්න යන්නේ තව දෙයක් තියෙනවා බලමු. මුං ඇට බීජ. මුං ඇට බීජ ඔයගලට දන්නවා. එක්ක අපිට ගන්න පුළුවන් වෙනද පොලේ. එහෙම නැත්නම් මුං ඇට ටිකක් දවස් 3කට ඉස්සර වගේ වතුරට දාලා තිබ්බොත් ඒක අර බීජ හැදෙනවා. ඒකත් අරගෙන හොඳට සෝදලා හුණු වතුර දාලා සෝදලා තමයි ගන්න ඕනේ. නැත්නම් ඒකේ අමු ගඳ එන නිසා හුණු වතුරෙන් අපි සෝදලා ගන්න ඕනේ ආපහු. මුං ඇට බීජ. මුං ඇට බීජ හරිම හොඳයි. චීන ක්‍රමයට හදනකොට මේ විදියට තමයි හදන්නේ. ඒ නිසා මේක හරිම හොඳ දෙයක්. මුං ඇට බීජ ටෙම්පරාද් කරගන්න. තක්කාලි. ඒකත් ලොකුවට තමයි කැබලි වගේ කපලා තියෙන්නේ. ඒකත් අන්තිමට එකතු කරගන්න. ඒකත් එකතු කරලා සැල්දිරි ඒකත් එකතු කරගන්න. ඒකත් එකතු කර දැන් මෙයට වතුර ටිකක් දාගත්තා. වතුර තමයි දාගත්තේ. නැත්තම් ස්ටොක් උනත් හරි දාගන්නත් පුළුවන්. චිකන් ස්ටොක් එක උනත් හරි දාගන්න පුළුවන්. ඒත් එක්කම සොයා සෝස් ටිකක් එකතු කරගන්න. සොයා සෝස් දාගෙන අපිට මිශ්‍ර කර දැන් අපි එකතු කරගත්තා ෆිෂ් කියුබ්ස් ටික. අර පැදලා තියාගත්ත මාළු මිශ්‍රණය. ලුණු, කෑලි මිරිස්, ඒ වගේම අපිට ඕනෑම දෙයක් එකතු කරගන්න පුළුවන්. ලුණු, කෑලි මිරිස් ටිකක් එකතු කරගත්තා. ඒත් එක්කම කැමති නම් අපිට කහ කුඩු චුට්ටක්, මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නත් පුළුවන්. මේක තමයි fish cube with bean sprouts කියලා කියන්නේ. කෑම අපිට හදාගන්න පුළුවන්. ලේසියෙන් හදාගන්න පුළුවන්. පොඩි වෙනසක් තියෙනවා. මේකේ තියෙන වෙනස ඔයගලන්ට දැනගන්න පුළුවන්. ඔබත් හදලා රස බැලුවොත් නේද? ඒ නිසා අන්තිමට මේකට ලුණු කොළ ටිකක් එකතු කරනවා. සිහින්ව කපාගත්ත ලුණු කොළ ටිකක් දාගන්න. එකත් එකතු කර දැන් මං බත් වෙනම තියාගත්තා. පොඩි බෝල් එකේ මම බත් තියෙනවා. ඒක පේන්නෙත් නෑ. ඒකට උඩින් බුල්සයි එකක් හදලා තියෙන්නේ. මේ විදියට හදාගන්න පුළුවන්. ඔච්චර මේ මිශ්‍රණය ඔක්කොම දාන්න එපා. දැන් ඔක්කොම දාලා තියෙන්නේ ඔයගලන්ට මේක පෙන්වන්න ඕනේ නිසා එක්කෙනෙකුට ගානට වගේ බතුයි ඒ වගේම ඔම්ලට් එකක් අර මේ බුල්සයි එක තියෙනවා. ඒකත් එක්ක කෑමට ගන්න පුළුවන් ඉතාමත් සුදුසු ආහාරයක් තමයි. ඔබත් හදලා රස බලන්න පුළුවන්. ඕනෑම වෙලාවට මේ ආකාරයට අපිට හදාගත්ත කෑම ගන්න පුළුවන්. ඒ නිසා ඔබත් හදලා රස බලන්න කොහොමද තියෙන්නේ කියලා බලන්නකෝ. ඉක්මනින් හදාගන්න පුළුවන් දෙයක් තමයි. මේක හදපු කෑම බලනකොට මොකද්ද තේරෙන්නේ? මේක අපි සාමාන්‍යයට ස්ටීම් රයිස් කියලා ටිකක් අරගෙන ඒකත් එක්ක බුල්සයි එකක් දාලා මේ හදපු කෑම දන්නව නේද? bean sprouts fish cubes with bean sprouts කියන්නේ. ඒක මම ඔක්කොම එකට දැම්මා. එහෙම නෙවෙයි. අපි පොඩි පෝෂන් එකක් තමයි දාලා කෑමට ගන්න පුළුවන්. ඉතාමත් සුදුසුයි. මේ ආකාරයට අපි හදාගත්ත කෑම එක්කෝ දවල් කෑමට නැත්නම් රාත්‍රී ආහාරයට ගන්න පුළුවන්. ඔබත් හදලා රස බලන්න කොහොමද තියෙන්නේ කියලා ඔබ බලන්න පුළුවන්. ඒ නිසා හදලා රස බලන්න ලබන සතියේ තවත් රසවත් ආහාරයත් එක්ක ඔබව හම් වෙන්න මං එනවා. ඒ වෙනකන් ඔබගේ ඉඳන් මම සමා වෙනවා. Bye from me now.